ආයිබෝන් අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ lamb curry. අද lamb curry එක කොහොමද හදාගන්නේ? ඉතින් lamb ගත්තාම අපිට එළු මසුත් මේ විදිහටම තමයි හදාගන්නේ. ඉතින් මම අද ඔයගලන්ට මට ගොඩක් අය අහලා තිබුණා මේක හදාගන්නේ කොහොමද කියලා. මම අද කියලා දෙන්නේ. ඔයගලන්ගේ ගෙදරම තියෙන 3-5 ಜಾති එකතු කරලා ඒකෙන්ම හරි ලේසියෙන්ම රසට හදාගන්න පුළුවන් curry එකක් ගැන. මේ තමයි lamb curry එක. ඉතින් බලමු ඒකට අවශ්‍ය මොනවද අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙන ඩයිස් ලෑම් එක පොඩියට කපාගත්ත ලෑම් කෑලි. ඒක ඔයගොල්ලෝ ගන්නකොට මේ සමහර පොඩි ෆැට් ගතියක් තියෙන එක කිසි ප්‍රශ්නයක් නෑ. මොකද අපි කරියක් නිසා හදන්නේ. ඊළඟට අවශ්‍ය කුළු බඩු ටික තමයි අපිට මෙතන තියෙන රම්පේ තියෙනවා, සුදු ලුණු තියෙනවා, ඉඟුරු තියෙනවා, සේර තියෙනවා, අවමිරිස් තියෙනවා. ඊළඟට මෙතන දෙහිකොළ තියෙනවා. දෙහිකොළ මම කීපයක් පාවිච්චි කරනවා. මේකේ රසය වැඩි කරගන්න. ඊළඟට කරපිංච තියෙනවා. ඊළඟට කුරුදු පොතු තියෙනවා මෙතන. ඒ හීඳ කපාගත්ත ලුණු තියෙනවා. ඊළඟට එන්සල් තලාගෙන තියෙනවා. අමු පහේ තියෙනවා. මම අමු පහේ තමයි ගන්නෙ. මේක හොඳට බෙදලා ගන්න ඕන නිසා ඒක අමු පහේ පාවිච්චි කරනවා. ඊට ලුණු තියෙනවා. මිරිස් කුඩු තියෙනවා. ඊළඟට තක්කාලි පොඩියට මම කපාගෙන තියෙනවා. ඇඹුල් රස ගේන්න. ඊළඟට මෙතන තියෙනවා කහ කුඩු. ඕගලන්ට මේකට අවශ්‍ය කරලා මම තව පොඩ්ඩකින් පාවිච්චි කරනවා. ඕගලන්ට මට ඒක අමතකුණා ඕගලන්ට පෙන්නන්නේ. ඒක තියෙනවා මෙතන මේ සියඹලා. මම සියඹලා පොඩ්ඩක් එකතු කරනවා පසුව. ඒ සියඹලා එකතු කරන්නේ මේක මස් ටිකක් ඉක්මනින්ම බුරුල් වෙන්න. මොකද නැත්තම් ගොඩක් වෙලා ඕගලන්ට තම්බන්න එනවා. නැත්තම් විනිග වගේ දෙයක් දාන්න වෙනවා. එහෙමත් නැත්තම් ඕගලන්ට තව තියෙනවා ගස් ලැබු තියෙනවා. ගස් ලැබු ඒ පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම පාවිච්චි කරන්නේ මෙතන සියඹලා. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඊළඟට අපිට ඒ වගේම මෙතන තෙල් තියෙනවා, වතුර තියෙනවා. ඉතින් ওই ටික තමයි ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපි දැන් මේක උයාගමු. අපි මුලින්ම හට්ටිය මේ වගේ රත් කරගන්නවා. ඒකල්ලා අපි මේ විදිහට තෙල් ටිකක් දා ගන්නවා. ටේබල් ස්පූන් 3ක් විතර ප්‍රමාණය මස් නිසා. ඒ දාලා ඊළඟට මුලින්ම අපි එකතු කරන ලුණු ටික මේ විදිහට ඊළඟට අපේ අනිත් අවශ්‍ය කරන මේ සුදු ලුණු ඉඟුරු ඒ ටික ඔක්කොම එකතු කරගන්නවා. ඒත් එක්කම අවශ්‍ය කරන ඔක්කොම සියල්ලම මේක තුන එකතු කරගන්නවා. ඉන්දර පොඩ්ඩක් අඩු කරගන්නවා. මේ විදිහට හොඳට බෙදෙන්න ඕනේ. ඒ කරද්දී මම කුරුදු පොතු ටිකක් එකතු කරනවා. ඉතින් මේ ටික හොඳට බැදෙනකොට හරිම සුවඳයි. හොඳට මේක සීල්ල තියුණා මේ රස්නේ හොඳට තියුණා. ඒකෙන් තමයි මේක ඉක්මනින් බැදිලා ආවේ. මොකද මේ වගේ බැදෙනකොට මේකෙන් එන සුවඳත් එක්ක මේ කරිය රසය වැඩි වෙනවා. සමහර ඒවල කිසිම බැදෙන්නේ නැහැ. නිකන් එළවලු ටික තැම්බෙන විතරයි. මට මේක කර වෙන බැදිලා ගන්න ඕනේ. එතකොට තමයි මේක ඇත්තටම මේකේ රසය වැඩි වෙන්නේ. ඊට පස්සේ මේ වගේ බැදීගෙනකොට මම එකතු කරනවා මුලින්ම මිරිස් කුඩු ටිකක්. ඒක මට පොඩ්ඩක් බැදෙන්න ඕනේ. ඉතින් ඒක ඕගොල්ලන්ගේ දැවිල්ල ප්‍රමාණය බලලා දාගන්න වැඩි කරගන්න එපා. මම ටේබල් ස්පූන් දෙකක් දැම්මා. ඊළඟට අමු පහේ ටේබල් ස්පූන් 3ක්. මෙතන මස් තියෙනවා ග්‍රෑම් 800ක ප්‍රමාණය මස් තියෙනවා. ඒක නිසා මේ විදිහට වැඩි කරලා දාගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මේක මස් ප්‍රමාණය වැඩිපුර හදනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒක මේ විදිහට වෙනස් වැඩි කරගන්න මේ ක්වොන්ටිටි එක. ඊළඟට මේක හොඳට මේ බෙදෙන්න හදින්න. ඊළඟට මම දානවා තලාගත්ත එන්සල්. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති පොඩ්ඩක් පාට මේ විදිහට වෙනස් වෙනවා. ඊළඟට මම කහ කුඩු පොඩ්ඩකුත් එකතු කරනවා මෙතන මේ වෙලාවේ. ටීස්පූන්යක් ප්‍රමාණය. දැන් මේ ඔක්කොම බැදෙනකොට මේ අවටම හරි සුවඳයි. ඉතින් ඔයගොල්ලෝ දැක්ක කොහොමද ඒක දැම්මේ කියලා.
තෙල් ගොඩාක් වැඩි කරගන්න එපා. මොකද මස්සලත් තෙල් ගතිය තියෙන නිසා ඒක අඩුවෙන් එකතු කරගන්න. ඊළඟට අවසානයේ තක්කාලි ටික දාන්න. තක්කාලි ටික මේ විදිහට මේකත් එක්කම පොඩ්ඩක් බෙදෙන්න හරිනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ පාට වේගෙන එනවා. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මස් ටික. මේ ටික බෙදලා තියෙනවා. මේ විදිහට. මස් ටික ඊට ලුණු සල්පයක් එකතු කරගන්න මුලින්ම ටේබල් ස්පූන් එක ප්‍රමාණය කොහොම අනිවාර්යෙන් මදි වේවි. පස්සේ එකතු කරගමු. ඊළඟට මම ඔයගලට කිව්වා වගේ සියඹල ටිකක් දැම්මම එකතු කරගන්න. කළා මේක හොඳට මේක හැරි බැදිච්ච එකත් එක්ක හොඳට මස් ටික පොඩ්ඩක් බැදෙන්න අරින්න. පින්දර පොඩ්ඩක් අඩු කරගන්න. කළා මේ වගේ හොඳට මේ මස් ටිකත් අඩියට හොඳට සීල් වෙන්න කවලම් කරගන්න. මේ විදිහට කවලම් කරලා දැන් ඔයාලට පේනවා ඇති 3-5ත් එක්ක හොඳට කවලම් වෙනවා. දැන් ඔයාලට පේන ඇති හොඳ සද්ද තියෙනවා. මේක හොඳට අඩිය මේ වෙනවා. දැන් මම එකතු කරන වතුර. වතුර එකතු කරලා ඊට පස්සේ මේක මද ගින්නේ. ගින්දර වැඩි කරගන්න එපා. ගින්දර වැඩි කරගත්තොත් ගොඩක් වෙලාවට මස් ටික හයි වෙන්න බලනවා. ඒ නිසා මද ගින්නේ මේ මද රස්නින් මධ්‍යම විදියට ඔයගොල්ලෝ දැන් තේරෙනවද ගින්දර ලෝ එක තියෙනවා, මීඩියම් තියෙනවා, හයි තියෙනවා. ඉතින් ඒකෙදි මීඩියම් එක පාවිච්චි කරලා මේ විදියට දාලා වතුර මේ විදිහට පොඩ්ඩක් වැහෙන්න දාන්න. මොකද විශේෂයෙන් මස්සලත් මේ වතුර ගතිය උනන නිසා නැත්නම් ගොඩාක් මේක මේ වතුර ගතිය වේවි. දැන් මේ විදිහට මෙහෙම තියෙනලා දැන් අපි මේක මේ මුඩියෙන් වහලා තීන අරින්න මේක තැම්බෙනකම්. ඉතින් සැරෙන් සැරේ මේක අරලා බලන්න කරලා කවලම් කරගන්න. අපි බලමු කොහොමද මේකේ තත්ත්වය කියලා. මස් එක නම් තැම්බීගෙන එනවා. සුවඳ නම් මේ පලාතම හරිම සුවඳයි. ඉතින් ඔයගලන්ට කියන්න ඕනේ නැත්තම් මේ දන්නේ නැහැනේ කොහොමද මේකේ සුවඳ කියලා. ඉතින් මේකේ සුවඳයි. මේක තව ටිකක් තැම්බෙන්න ඕනේ. මට මේක අල්ලනකොට තේරෙනවා තව පොඩ්ඩක් මස් ගතිය තාම හයියට තියෙනවා. තව ටිකක් මේ විදිහට තැම්බෙනකොට මේක වතුර ටිකක් ඉදීගෙන එවි. මේ විදිහට තව ටිකක් තැම්බෙන්න ආරිමු. ඒක සුවඳ නම් හොඳටම තියෙනවා. මේ විදිහට තව ටිකක් පහලක් තියමු. දැනටම විනාඩි 20ක් විතර ගිහිලා තියෙන්නේ. ඒ වගේ තව කොහොමත් විනාඩි 10ක් විතර යනකොට පැය භාගයක්වත් අඩුම ගානේ මස් එක හොඳට තැම්බෙන්න ඕනේ. සමහරලාට විනාඩි 40 යන වෙලාවලුත් තියෙනවා ඉතින්. නමුත් මම මේකට ඔයගොල්ලෝ දකින්න ඇති මම දැම්මම සීඹලා නිසා ඉක්මනින්ම මේක බුරුලේ. ඉතින් මේ තියෙන මම හදාගත්ත එක බලමු. ඔයගොල්ලෝ තේරෙන්නේ හොඳට වතුර ගතිය හිඳිලා තියෙන්නේ. නමුත් යාන්තම් ඉස්ම ගතිය ටිකක් තියෙනවා. ඒ ගාන තමයි මට අවශ්‍ය වෙන්නේ. මොකද මේක තව ටිකක් වෙලා යනකොට තව ටිකක් හොඳට හයියට වගේ තියෙනවා. ඒක නිසා මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ. මේක රසෙත් මම බැලුවා. හරිම රසයි. දැන් මම මේක ඔයගලන්ට ප්ලේට් එකට දාලා පෙන්නන්නම්. ඊට පස්සේ මේක අපි දැන් කොත්තමල්ලි කොළ වලින් මේක මම ෆිනිෂ් නිමා කරන්න හදන්නේ. මගේ ප්ලේට් එක ලෑස්ති. මම දැන් ඔයාලට දාලා පෙන්නන්නම්.
ඉතින් මේ තමයි අද මම හදාගත්ත ලෑම් කරි එක. ඉතාමත් ප්‍රසන්න විදියට හරියටම ආවා. රස සුවඳ ඒ සියල්ලම පාට ඔක්කොම තිබුණා හොඳටම. ඉතින් මේක මේ මට ගියා විනාඩි 40ක් විතර 45ක් විතර ප්‍රමාණයක් තමයි ගියේ. ඒක හොඳටම තිබුණා. මේ හොඳට මස් එක හොඳට බුරුල් වෙලා තියෙනවා. ඉතින් මේ ඇත්තටම ඔයගලන්ටත් මේ විදිහට බලන්න බලලා ගන්න එක කොහොමද හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා බලන්න. ඉතින් මේක ඔයාලට ලෑම් නැත්නම් ඔයාලට අන්තේ ගන්න පුළුවන්. එළු මස් ගන්න පුළුවන්. ඒ විදිහට හදලා ගන්න පුළුවන්. ඉතින් ඕනනම් හැබැයි එළු මස් වලට දානනම් මතක තියාගන්න ඔයගොල්ලෝ මේ දෙහිකොළ දාන්න යන්න එපා. විශේෂයෙන් මේ දෙහිකොළ වගේ දේවල් පාවිච්චි කරන්නේ ඇත්තටම අපි මේ අර මේ බැටළු මස් නැත්නම් ලෑම් හදද්දි තමයි මේ ගැන මම පොඩි සඳහන් කිරීමක් කරන්න ඕනේ ඔයගලන්ට. ඉතින් ඔන්න සුපුරුදු පරිදි ඔයගලන්ට මම ඉගන්නුවා මේ හදාගන්න විදිය. ඔයගොල්ලොත් මේක try කරලා බලන්න. බලලා අපිට සුපුරුදු පරිදිම අපේ travel Facebook page එකට comment එකක් දාන්න. ඉතින් අදට මෙච්චරයි. නැවතත් මෙවැනිම වීඩියෝ එකක් හම්බෙන තුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝවන්.